මෙයාට ඇත්තටම මේ අපිට නැද්ද බං මේ ඩේලි සම්තිං එකක් එන ක්‍රමයක් මුකුත් කරන්න පුළුවන් දෙයක් නැද්ද? පුළුවන්. හැබැයි මේ උදේ ඉඳන් හවස් වෙනකන් පුටු රත් කරන ජොබ් එකක් නම් මගේ ස්ටේටස් එකට ගැලපෙන්නේ නෑ. ඒකට ඉතින් මං එකඟයි. ඒ රොකියා උඹ මොකද කියන්නේ? රොකියා ඒ හරි හරි මං මේ උඹලගේ වැඩවලට මැද්දෙන් ඇඩ් දාන එකානේ. ඒක හින්දා උඹලා ඕන වෙඩිමක් කරපන්. මං මගේ පාඩුවේ YouTube එකට වෙලා ආතල් වීඩියෝ බල බල ඉන්නම්. ඔව් උඹ කොහොමද ඉතින් YouTube කාරන්ගේ වීඩියෝස් බල බල උන්ට හම්බ කරගෙන ඉඳපන් සල්ලි. හරිද? උඹ ඩේටා ටික කැපේ උන් හම්බ කරගනි. එච්චරයි. මල්ලිලා පිය ලස්සන වෙන්න හෙල්ත් එක තියාගන්න නිව් අයිඩියා ඩවුන්ලෝඩ් කරගන්න. රසගුණ ඇති රසගුණ ඇති රස විස නැති රසගුණ ඇති රස විස නැති අන්නර් ජූස්. ආවා ආවා ආවා. නෑ ඔයා එන්න. Guys, listen to me. Listen to me. I have good idea. අපි තවදුරටත් Facebook එකට, Snapchat එකට, TikTok එකට කන්ටෙන්ට්ස් දාන්නේ නෑ. What do you mean? මෙන්න මේකයි මාස්ටර් ප්ලෑන් එක. අල්ලගනින් මේක. අපි යනවා YouTube platform එකට. දාන දාන වැඩේ ට්‍රෙන්ඩින් වෙන, වයිරල් වෙන, ලංකාව විතරක් නෙමෙයි ලෝකෙම හිට් වෙන YouTube channel එකක් කරනවා. අපි මොකද කියන්නේ?